අපි අද ඉන්නේ පංචිකාවත්. පංචිකාවත්ත කියව හැමෝම දන්නවනේ වාහනයකට ඕන ඕනම කෑල්ලක් පංචිකාවත්තට බැස්සනම් හොයාගන්න පුළුවන්. හැබැයි අපි ආවේ පංචිකාවත්තේ ජයන්ත වීරසේකර මාවතට. මේ වීරසේකර මාවතට ඉන්න ඕනම කෙනෙක් දන්නවා මෙතන මෝටරසයිකලයකට අවශ්‍ය ඕනම කෑල්ලක් තියෙනවා කියලා. හරියට අපි කිව්වොත් එම් පුංචි නට් එකේ ඉඳලා එන්ජිමට වෙනකන් ඊට පස්සේ ටයර් එකේ ඉඳලා හෙල්මට් එකට වෙනකන් මේකේ ඇඹරිච්ච හදන්න පුළුවන් කැඩිච්ච හදන්න පුළුවන් පාස්සන්න පුළුවන් ඒ වගේම තමයි මෙතන ඕනෑම වැඩ බයික් එක සම්පූර්ණයෙන්ම ගලවන ආපහු තිබුණු තත්ත්වෙට ගේන්න පුළුවන් හරියට හොදන්න පුළුවන් ස්ටිකර් කරන්න පුළුවන් එතනින් එහාට හෙල්මට් එකක් ඕන නම් යතුරක් කපා ගන්න ඕන නම් ඒ හැම දෙයක්ම මේ ජයන්ත වීරසේකර මාවතෙන් කරගන්න හැකියාව තිබෙනවා ඔබ නිතර දෙවේලේ මේ ජයන්ත වීරසේකර මාවතෙන් යනවා ඇති හැබැයි ඔබ දැකලත් ඇති මෙතන බයිසිකල් ඕන තරම් හදනවා හැබැයි අද අපි කතා කරන්න ආවේ මේ ජයන්ත වීරසේකර මාවතේ ඔබේ මෝටරසයිකලේ හදන ඔබ නොදන්න කතාව පංචිකාවත්තේ ජයන්ත වීරසේකර මාවතේ ලයනල් අය කියන ගොඩාක් කල් ඉඳලා ඉන්න කෙනෙක්. ලයනල් අය අහලා දැනගමු කොච්චර කල්ද කියලා. කොච්චර කල්ද ඇවිල්ලා? දැන් මෙතනට ඇවිල්ලා අවුරුදු 30ක් විතර වෙනවා. හා හා. අවුරුදු 30ක් මගේ වයස අවුරුදු 66ක් දැන්. හා හා. ඔව් ඒකෙන් භාගයක්ම දැන් මේ මොනවාද මෙහි තමයි අපි ජීවත් වෙලා තියෙන්නේ. මේක තමයි මගේ ගම. හා හා හා. ඔව් මේක තමයි මගේ ගම. ඉතින් මොනවාද ලයනල් අය එතකොට මෙතන මොකද කරන්නේ? මෙතන ඇවිල්ලා මෝටර් බයික් කියන්නේ යතුරු පැදි පමණයි. හා හා. යතුරු පැදි පමණයි. ඒකේ මුලේ ඉඳලා අග දක්වා මේතර තමයි කෙරෙන්නේ. හා හා. ඕන ඒකට ඕන බඩුවක් තියෙනවා. ඔය මිනිස් උගක්ම එන්නේ මොනවාද මෙතනින්ම ඔක්කොම ඉවර කරගෙන යන. හා හා. ඉවර කරලා මොකද හොදගෙනත් යනවා. හා හා. ඒ කියන්නේ සර්විස් එක දාගෙන ඒ කියන්නේ බයිකලේ කැඩුනත් මෙතෙන්ට අරගෙන එනවා. ඒතකොට සීට් එකක් හදන්නවත් මෙතෙන් අරගෙන එනවා. සර්විස් එකක් දාගන්න උනත් තනි කරම අමතර කොටස්. හා හා. හැම එකක්ම මෙතනම තියෙනවා. සමහර අපිට ගංගොලි ඉඳලා සාමාන්‍යයෙන් එනවා අමතර කොටස් ගෙනියන්නේ. ඔව්. හැම දෙයක්ම තියෙනවා. ඒ වගේම මොනවාද ලොකු ලොකු පොඩියට අද ඉදී මොනවාද කඩවල වල වැඩ කරපු වෙලාවට තද ඔද ලොකු මුදලා ඉලා වෙලා. ඔව්. මුදලා ඉලා වෙලා හොඳ කඩ දාගෙන ඉන්නවා. මොනවාද මම කියන්නේ මේක මේක ආරම්භය ඇවිල්ලා 70 ගණන් වල. 70 ගණන් වල ආරම්භය. එතකොට මේ හරියේ කඩ තිබුණේ නැහැ. ඔව් මේ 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 ටිකේ කැර දෙමුනා ඉතින් එයාට තමයි අතරින් පතරින් දෙන්න අපයි ගෙවලුත් තිබුණා. හා හා. ගෙවලුත් තිබුණා ඔය හිඟන්නු ගෙවල් ගහගෙන ඔය වගේ තිබුණා සමහර කඩ දීපු කඩ ආණ්ඩුවෙන් දීපු කඩ කරන්න බැරුව දාලා ගිහලා තිබුණා. හා හා. දාලා ගිහලා තිබුණා ඊට පස්සේ 83 න් පස්සේ මෑතක වුණන් පස්සේ තමයි මේක ටිකක් ප්‍රසිද්ධ වෙන්න පටන් ගත්තේ. ඒ කියන්නේ 83 න් පස්සේ තමයි බයිසිකලේ එන්න පටන් ගත්තේ. එන්න පටන් ගත්තේ. ඔව් 83 න් පස්සේ බයිසිකල් එන්න පටන් අරගෙන ඊට පස්සේ ඉස්ලාම ජපාන් බයිසිකල් තමයි අපි දැක්කේ. ඔව් ඊට පස්සේ චයිනීස් ආවා අපේ චයිනීස් කම්පැනිත් මෙතන ඇරලා තිබුණා ආ මොනවාද ඉන්දියන් ඔක්කොම කොරියන් හැම එකක්ම ආවා හැබැයි හැම එකටම බඩු තියෙනවා ඒක නැත්තම් මේකේ හරි අය කියලා දානවා හැබැයි මම හරියට හිතියට විශ්වාස කරලා දැන් කවුරු හරි මගෙන් ඇවිල්ලා හැව්වොත් අනේ මට මොනවාද බයිසිකලේ හදා ගන්න ඕන හොඳ කෙනෙක් කියන්නේ කියලා එහෙම කියන්න කෙනෙක් නැහැ ඔව් විශ්වාස කරලා දෙන්න බෑ අනේ එහෙම මේකුත් තියෙනවා මේ හරියේ ඔව් සමහර කතාවට කියනවනේ දැන් මේ බයික් එකක් එහෙම නවත්තලා ගියොත් එහෙම බයිසිකලේ ආපහු පිළිතර පිළිලා දී ගන්න පුළුවන් වෙයි කියලා. එහෙමත් තියෙනවා. ඔව් නෑ කියන්න බෑ. ඔව් එහෙමත් තියෙනවා. උඹක් මම කියන්නේ රැවටිලි උඹක් තියෙනවා. ඔව් ඒක නිසා අර හොඳට වැඩ කරන මනුස්සයන්ට තරක් නෑ. හොඳද මේ? දැන් ලෝකේ තියෙන ඕනෑම බයික් එකක් මෙතන ගෙනාවොත් ඒ ඕනෑම බයිකට හරින කෑල්ලක් මෙතන තියෙනවද? ඔව් තියෙනවා. තියෙනවා. කොහොමද එහෙම තියෙන්නේ? ඉන්නේ කියන්නේ සමහර දැන් ඔය ඉන්නවා රට රටවල වල ඉන්නවා රට රටවල හිටියාම ඒකලන් සමහර විට එවනවා අනේ මට මේ වගේ බඩු මෙයින් එවන්න පුළුවන් මට මේ වගේ බඩු මෙයින් එවන්න පුළුවන් ආ මේක දෙන්න පුළුවන්ද විකුණන්න පුළුවන් සමහර ඉන්න පිට රටවලට යන්නේ ඒකලා මේ අපතර පාර්ට්ස් ගේන්න මොනවාද පිට රටේ යන්නේ ඒකලන් ඉන්නවා ඒකලනුත් ජනාලා ප්‍රසිද්ධ මොනවාද ඒකලන් ඉන්නවා මේ හරි ඒ වගේ ජපානයේ ඉඳලා ගේන ඒකලන් කෑලි ගේන්නේ සමහර විට මොනවාද රීකන්ඩිෂන් එවුව ගෙනාලා මොනවාද විකුණන ඒකලත් මේ හරි උගක් ඉන්නවා දැන් සමහර වෙලාවට කතාවක් තියෙනවා දැන් අපි බයික් එකක් හදන්න ආවහම අපේ හදන්න ඕන කෑල්ල විතරක් නෙවෙයි වටේ පිටේ සේරම එකතු කරනවා කියලා එතකොට ගෙවල් දොරවල් පාව ගස් තියන්න තරවටපත් වෙයි කියලා එහෙම වෙන්නේ නැද්ද එහෙමම වෙන්න ඉතින් එන මනුස්සයාට දැන් ඔළුව තිනවනේ යාට මගේ අනකොටම තේරෙනවා තේරෙනවා මෙයා මාව මොනවාද ඔළුවේ ඉඳගෙන ඔළුව කණ්ඩායම් යන්නේ ඒ එහෙම තේරෙනකොට ඒගලන් ඩග් ගාලා තන මාරු කරනවා ආයේ මම හෙට එන්නම් කියලා
ගක්ම ඉන්න අර මත්ම මේවලට සාභාග විච්චයගලන්න මෙතර ඉන්න ගක්ම ඉතින් අද ගත්තා අද ඉවරයි එයා එත එතර නෑ. වටිනාකම වැඩිද මෙතෙන්ටාවට පස්සේ කෑලිවල එහෙම නැත්ත සාමාන්‍ය වෙළඳ පොලේ තියෙන ගානම දෙන්නේ නෑ සාමාන්‍ය වෙළඳ පොලේ තියෙන ගානම තමයි වැඩියක් නෑ ඒක. ඔව් ඒ ගානම තමයි දෙන්නේ. අද අඩු වැඩි වෙන්නේ ගාන කරියට බනින්න බැරි කෑලි තමයි ඔය රීකන්ඩිෂන් කෑලි. ආ රීකන්ඩිෂන් කෑලි තමයි. ඔව් අරියට මනින්න බෑ ඒක මෙච්චර තමයි කියලා අර කඩේ තිබුණොත් ඒ කෑල්ල මේ කඩේට ගත්තොත් ටිකක් වැඩි. අන්න ඔය වගේ ඒක තමයි වැඩි. පංචිකාවත්තට ආවහම පංචිකාවත්තේ හරියට අඳුරන කෙනෙක් මුණ ගැහුනොත් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි අඳුරන්න නැති කෙනෙක් මුණ ගැහුනොත් තමයි මේ ප්‍රශ්නේ වෙන්නේ. කොහොමුණත් මෙතෙන්ට ආවොත් ලෝකේ තියෙන ඕනෑම වාහනයක කෑල්ලක් මෙතනින් හොයාගන්න පුළුවන් වගේම ජයන්ත වීරසේකර මහත්තයා ආවොත් එහෙම ඔබ ලෝකේ කොහේ කෙළවරකින් බයික් එකක් ගෙනාවත් ඒ බයික් එකට අදාළ කෑල්ල මෙතනින් හදාගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි බයිසිකලේ තියෙන නට්ටකේ ඉඳලා සම්පූර්ණ සිස්ටම් එක දක්වා ඒ විතරක් නෙමෙයි හරියට පිරිසුදු කිරීම දක්වා සියලු කටයුතු මෙතනින් කරගන්න පුළුවන්. තව ගොඩක් දේවල් කතා කරමු. ඔහොම මේ පත්තේ ජයන්ත වීරසේකර මහත්මයා අපි යන තව කඩේකට. මේ කඩේ ඉන්න එකන හොඳ වැඩකාරයෙක්. ඒ හින්දා යත් එක්ක කතා කරලා බලමු. නිශාන්තයි ඉන්නේ. නිශාන්තයි මොනවද මෙතන තියෙන වැඩ? මෝටර්සයිකල් රිපෙයර් තමයි තියෙන්නේ. මොනවද මෝටර්සයිකල් රිපෙයර් කරුවම මොන වගේ ඒවා තියෙන්නේ? ඕනම රිපෙයර් එකක් කරනවා නේද? ඒ කියන්නේ එන්ජින් එක උනත් ගලවලා රිපෙයර් කරන්න පුළුවන්. ඕනම කෑල්ලක් අඩු පිට ඕන එකක් කරන්න පුළුවන්. කොච්චර කාලද? දැන් අවුරුදු 24ක් විතර නේද? කොහෙන්ද ආවේ මෙහෙට? මාත්‍රේ මාතර ගගෙන් එහා පැත්ත කෙනෙක් මෙහි ඇවිල්ලා පදිච්චියර මෙහි තමයි වැඩ කරගෙන ඉන්නේ. මෙහි බහිනකොට ප්‍රශ්නයක් තිබ්බේ නැද්ද මේ ඒරියා කට්ටිය? නෑ මම පුරුදු වුණාට පස්සේ ඒක ප්‍රශ්නයක් වුණේ නෑ. කොහොම හවුදර වගේ තමයි වැඩ කරන්නේ. ආහ්. ඒතර දැන් මේ වැඩ කොහෙන්ද ඉගෙන ගත්තේ? ගංගාරාම. ගංගාරාම මේ කොහෙද? ඔලේ ඇවිල්ලා 86 කෝස් එක කරා. ගංගාරාම කරලා තමයි ඊට පස්සේ මෙතනට ජොයින් කළා වැඩ කරා. ඒ අවුරුදු ගානක් තිස්සේ. කොහමද වැඩ එහෙම වැඩ එනවද? වැඩ දිනන. කොල්ලෝ 3 දිනක් වැඩ කරනවා. දවස ගානේ ගොල්ලන්ට පඩි ගෙවනවා. ඒ ඉන්න ප්‍රශ්නයක් එන්නේ. ඒතර මේ දැන් සමහර අය කියනවා දැන් පංචිකාවත් ගහ එකපාරට බය වෙනවා. එතෙන්ට ආවොත් එහෙම වැඩේ අප්සෙට් ඇයිද මොකද කිඳමන්ද කියලා. හැබැයි එච්චර බය වෙලත් වැඩ එන්නේ කොහොමද මෙච්චර? මේ වෙලා තින්නේ පාරින් අයට වැඩ දුන්නාම එම්ස් හොයා ගන්න නැහැ නේ. දැන් අපි මේවා පුලි රෙන්ට් එකක් ගෙවාගෙන කරගෙන යන්නේ. ඉතින් අපි මේවා දාලා යන්න විදියක් නැහැ නේ. ඒක තමයි ඇත්ත කතාව. ඒ කියන්නේ මේකේ කඩයක් තියෙනවා, කඩේට අයිතියක් තියෙනවා, මෙයාට නමක් තියෙනවා, මෙයා මේ කඩේ වැඩ කරන්න ඕනේ. එහෙම වැඩ කරගෙන ඉන්නකොට බය වෙන්න කාරණාවක් නැහැ. හැබැයි පාරෙන් ඉඳලා අත දාලා ආ එන්න කියලා කෑල්ල ගලවලා කෑල්ලක් හයි කරන කෙනාට තමයි බය වෙන්න ඕනේ. මෙතෙන්ට ආවොත් බය වෙන්නේ නැහැ. ඒක හින්දම තමයි මේ තරම් වැඩ කන්දරාවක් මේ කට්ටිය දෙන්නේ. හැබැයි මේ හරියටම නීට් එකට වැඩේ අලුත් බයික් එකක් වගේ හදලා දෙන්න පුළුවන් දාගෙන. එහෙම කරන්න පුළුවන් නැත්නම් හොයාගෙන ඉන්නේ නැහැ නේ කස්ටමර්ලා. හා හා. කෝලේ කොහොමද? කොහෙන්ද ආගත්තේ? එක්කෙනෙක් ගාගම එක්කෙනෙක් කඩවත. හා හා. මේ දෙකේ නා බිලියන්ද. හරි කස්ටමර්ස්ලා කොහේ ආයේ දෙන්නේ? කොයි පැත්තේ ආයේ දෙන්නේ? කොහොම ආයේ දෙන්නේ? කියන්නේ කොළඹට යන අවුට් ස්ටේෂන් ඉඳලා එන අයත් ඉන්නවා කොළඹට ජොබ් වලට. හා හා. කම්පැනි වල තියෙනවා. මේ සයිඩ් එකේ වැඩත් ඔක්කොම දිනනවා. කම්පැනි කොළඹ තියෙන හින්දා තමයි ගොඩක් මේ හරිය වැඩ තියෙන්නේ. සමහර අය බයික් එක අරගෙන එනකොට සමහර අය දන්නේ නැහැ මොකද්ද මේ බයික් එකේ තියෙන අවුල කියලා. ඔයාට අඳුරගන්න පුළුවන්ද බයික් එක දැක්කම? නඩක් කියා ගන්න පුළුවන්. ඒක මෙතනින් ඕනම දෙයක් කරා ගන්නත් පුළුවන්. ඕනම එක. ඔය හැම දෙයක්ම බයිසිකලේ සම්බන්ධව අඩු තියෙනවා. රී බෝරින් වලට තියෙනවා. ඔෂ් තියෙනවා. ඒ ඔක්කොම මෙතනින් කරා ගන්න පුළුවන්. හරි. එතකොට මේ කොච්චර විතර වියදමක් ඇයිද අපි බයික් එකක් අරගෙන ආවොත්? ඒක ඉතින් බයිසිකලේ එන්ජින් එකේ හැටියට තමයි ගාන කියන්න පුළුවන්. නෑ මූණ බල්ල ගාන කියන්නේ නෑනේ. නෑ නෑ එහෙම කියන්නේ නෑ. මොකද ඔයගොල්ලන්ට ගලවලා ඔයගොල්ලන්ටම තමයි කියන්නේ බඩු ටික ගේන්න කියලා. හා හා හා. ඊට පස්සේ හැදුම් කුලිය විතරයි මෙතනින් ගන්න. ගන්න. ඒක තමයි වැඩේ. මූණ බල්ල ගාන කියන්නේ නෑ. අපි තමයි බඩු ටික ගෙනත් දෙන්න ඕනේ. නැත්තම් යාළ ගාව තිබ්බොත් බඩු දානවා. හැබැයි හැදුම් කුලිය විතරයි ගන්න. ඒක තමයි වැඩේ දෙන්නේ. හැබැයි නීට් එකට වැඩේ කරලා දෙන්නේ මේ කට්ටිය දන්නවා. ඒ හින්දා තමයි අපි ආවේ ඔබ නොදන්න කතාව හරියටම ඔබට කියලා දෙන්න. බයිසිකලයක ඕනෑම කෑල්ලක් ගන්න පුළුවන් තැනකට අපි ආවේ. මෙතන වාඩි වෙන්න නිදා ගන්න ඔය සේරම බඩු ටික හදලා තියෙන්නේ. අතන් එතකොට පුටු හදලා තියෙන්නේ. මේ තියෙන කෑලි බෑලි වලින් තමයි මේ තියෙන බංකුවක් හදලා තියෙන්නේ. බලන්නකෝ. ඉස්සයක් අරගෙන ඉවරලා ඒකට මේ දෙයක් දාලා මේ වාඩි වෙන ඒවා හදලා තියෙන්නේ මේ විදිහට තමයි.
හැබැයි මේ කට්ටිය බයිසිකල් වැඩ වලට අමතරව ඒවෙනත් කරනවද කියලා හැකියුත් තියෙනවා. කමක් නැහැ. මේ රිස්වියයි ඉන්නවා. අපි කතා කරමු එයත් එක්ක. කොහොමද මේ දවස්වල වැඩ කටයුතු? වැඩ නම් තියෙනවා. ආපු විදිහට අපි වැඩ කරනවා. බයිසිකල් පේන්ටිං තියෙනවා. ෆයිබර් මොනවද වැඩ ඒවා? ෆයිබර් පේන්ටිං, ෆයිබර් වැඩ තියෙනවා. අහහ. දැන් කෑලි අඩුපාඩු ඒවා තියෙනවා. කෑලි අපි අඩුපාඩු දානවා. අහහ. එතකොට සමහර ඒවා කෑලි නැති ඒවා තියෙනවා. අහහ. ඒ කැලල නැත්තම් අපේ මූණේ තියෙන අඩුපාඩු කැලනා ඒ කැලල අදලා ෆිනිෂ් කරන දාන පේන්ටිං කරනවා. තව එන්ජින් වැඩ තියෙනවා. ෆුල් සේස් එහෙම කරනවා. ඒ වගේ පොඩි පොඩි සේල් දේ කරනවා කොහොම. පොඩි නට් එකක් අහු අඩු උනත් අඩු දාන අඩුපාඩුව දානවා. ආහ් ආහ්. එච්චර එච්චර එක්ස්පීරියන්ස් එකක් තියෙන අය ඉන්නේ. ඔව්. සාමාන්‍යවම ඉන්න අවුරුදු 25ක් වගේ ඉන්නවා. ආහ් ආහ්. අවුරුදු එකනේ බයිසිකල් ගන්න තන්න පොඩක්. ආහ්. මොඩිෆිකේෂන් වැඩ කරනවා අපි. අඩුපාඩු එහෙම මොඩිෆිකේෂන් තියෙනවා ඒව කරනවා. ආහ්. තියෙන වැඩ ටික කරනවා කොහමද? කොහමද මේ රිසියා විතරද ඉන්නේ නැත්නම් කට්ටි ඉන්නවද? අයියා ඉන්නවා. අයියා එන්ජින් වැඩ කරනවා. ආහ්. අම පේන්ටිං ෆයිබර් වැඩ. ආහ්. අයියාගේ බෝල් එක කට්ටි ඉන්නවා තව ඉන්නවා කට්ටිද. ආහ්. කොච්චර කල්ද? මම එන අවුරුදු 84 ආවි. මම පොඩි වයස 16. ආහ්. දැන් ඉන්න අවුරුදු 31ක් වෙනද? දැන් මේ එතකොට මේ දවස් කීයක් වැඩ කරනවද මෙතන? දවස් 6ක් වැඩ කරනවා. ඉරිදාට ඇවිල්ලා අර ඔෆිස් ඩේ නිවාඩු ඉඳලා ඉරිදාට ඇවිල්ලා යනවා හාෆ් ඩේ. ඇවිල්ලා දෙක දෙකම අරගෙන යනවා. ඉරිදාට කට්ටිය කියන එන්න කියලා. සෙනසුරාදා ඉරිදා නිවාඩුනේ. 11ට නිවාඩු දවසට අපි පොඩ්ඩක් ඇවිල්ලා යනවා හාෆ් ඩේ. ඒක තමයි කියන්නේ ෆුල් සර්විස් එකක් දෙනවා. ඒ කියන්නේ උපරිම සේවාවක් මිනිස්සුන්ට ලබා දෙන්න තමයි මෙතන මේ තැන තියෙන්නේ. සමහර වෙලාවට ওই බයික් එකක් එම ඇක්සිඩන්ට් වෙන්න පුළුවන්, කෑලි ගැලවෙන්න පුළුවන්, කැඩෙන්න පුළුවන්, ඇඹරෙන්න පුළුවන්. එහෙම ආවොත් කොහොමද හදලා දෙන්නේ? හදලා අඩුපාඩුව දෙන හදලා ඕලාරි දෙනවා කෑලි. වැඩේ කරලා නීට් එකට වැඩේ කරලා දෙනවා අපි. ඒ කියන්නේ ආපහු තිබිච්ච බයික් එකම දෙනවා. ඔරිජිනල් ලාගේ හදලා දෙනවා. උපරිම හදලා දෙනවා ඔරිජිනල් ලාගේ. මේ කෑලි කොහෙන්ද? ඒව කොහෙන්ද හොයාගන්නේ? සමහර ඒවා කෑලි හොයනවා නැත්නම් ෆයිබර් වලින් කරනවා. ෆයිබර් එකෙන් කරනවා මොඩිෆයි. එතකොට දැන් මේ කස්ටමර්ස්ලා කොහොමද දැන් ආපු අය සේවාව ලබාගෙන ගිහිල්ලා ඉවර ආපහු එනවද කට්ටිය? ඔව් සමහර අය බලයි. එළිය පිට කෑලි ගන්නනේ බලයි. නැත්නම් බඩු නැත්නම් අපි කවට එනවා. එවිල්ලා මේ විස්තර කිය අපිට. මේ වගේ ඩිසයින් එකකට මේ වගේ අඳලා ඕනේ කියලා. නීට් එකට අඳලා ෆිනිෂ් කරලා දෙනවා උපරිම. ඒක තමයි වැඩේ. මෙතන සද්ද බද්ද ටිකක් වැඩි තමයි. හැබැයි මේ සද්ද බද්ද හැම බයික් එකක්ම හදන සද්ද තමයි ඇහෙන්නේ. ඒවත් එක්ක මේ කට්ටිය මේ වැඩේ හරියට කරගෙන නැහැ. ඒ විතරක් නෙමෙයි. එක්ස්පීරියන්ස් එකක් තියෙනවා අවුරුදු ගානක. ඒකෙන් තමයි බයික් එකක් දැක්ක ගමන් කියන්න පුළුවන් මොකද ලෙඩේ කියලා. ඒ ලෙඩේ හොයාගෙන හරියට බේත් දෙන්න මේ කට්ටිය දන්නවා. ඒකයි අපි ආවේ මෙතෙන්ට කතා කරන්න ඔබ නොදන්න කතාව. යන්නහදන්නේ ලයිනල්ලේ කඩේට. එතන හැබැයි කුෂන් වැඩ තමයි සේරම කරන්නේ. ලයිනල්ලේ කොහොමද බිස්නස් මේ දවස්වල? බිස්නස් නරකයි කියලා කියන්න බෑ. ඔව් ඉතින් කොහම හරි එදා වෙලා අපි හොයාගෙන යනවා. ඔව් මොනද විතර වැඩ වෙන්නේ? වැඩ වෙන්නේ ඇවිල්ලා වාහන වල. කාර්, වෑන්, බස් මොනවාද ත්‍රිවිලල් කරන්නේ. ඉස්සර අපි මම පටන් ගත්තගන්න ත්‍රිවිල් වලින් කෙඩුවා. ඊට පස්සේ ඒක ටිකක් හරදරයි. ඒක එක දවසෙම ඉවර කරන්න ඕනේ වැඩක්. නැත්තම් ආදායමක් නැහැ ඒකට. ඉතින් මොනවාද ඒක ඇත්තල දැම්මා මොනවාද ඒක ඇත්තල මම එතකොට මම පටන් ගන්නකොට මම ගෝලුවේ පස් දිනක් හිටියා. පස් දින ඊට පස්සේ එමෙම ටික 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 අඩු වෙලා දැන් මම තනියම තමයි මේක කරන්නේ. ඔව් තනියම කරනවා. ඉතින් මට දවසට මට මෝටර් බයික් සීට් දෙක තුනක් ගෑවොත් මගේ වීදමට හැදි මට. ඒ නිසා මම එහෙම තමයි මේ රස්සාව කරන්නේ. ඉස්සර වගේ ලුකුවට කරන්න වයසකුත් නැහැ දැන්. ඔව් ඒක නිසා මොනවාද අරියට කොහොමත් පහ 6 වෙනකන් ඉන්නවා අපි. පහ 6 වෙනකන් ඉතින් අපේ ටාගට් එක හරිනම් අපි ගියා. ඒ කියන්නේ ලයිනල් ලයි හොයාගෙන යන සමහර කස්ටමර්ස්. ඔව් ඔව් අපෝ මම දැයිද අවුරුදු මේ රස්සාවට මට අවුරුදු 50ක් සර්විස් එක. මම අවුරුදු 16න් පටන් ගත්තේ තනියම වැඩ කරගෙන. මගේ ඉස්සල්ලාම වාහනේ තමයි මොන තරංග වලට ලයිට් දාන ආර්යදාස මහත්තයාගේ මයිනර් එක. ඒකෙන් තමයි අපි පටන් ගන්න. ගන්න තමයි මේ දැන් දිගටම. ආ ඒක තමයි මේ දැන් දිගටම යන්නේ. තවත් තෝන්නම් අවුරුදු 4ක් 5ක් කරේ අපේ යංගේ ශක්තිය දින විදියට. ඔව් ඊට පස්සේ ඉතින් අපි මොනවාද නිකන් ඉඳලා කන්න ඕනේ ක්‍රම කියන්නේ අපේ දරුවා අපිට පෙන්ෂන් දෙන කාලේ. ඔව් අපි ඒ දැන් තවමත් හම්බ කරනවා. ඔව් ඒත් අපි හම්බ කරනවා මම කසාදේ මන් පරක්කු වෙලා අවුරුදු 43න් දැන් මට පිළිම ළමයි දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් අවුරුදු 21යි එක්කෙනෙක් අවුරුදු 15යි. ඔව්. ඉතින් ඒ දෙන්නා ඉගෙන ගන්නවා. ඉතින් ඉගෙන ගන්නකම් මම මේක කරනවා. මේක තමයි වැඩේ. අවුරුදු ගාණක් තිස්සේ මේ එක්ස්පීරියන්ස් එක තියෙන එක්ස්පීරියන්ස් එකින් දා ඕනෑම වාහනයක මේ කුෂන් වැඩ කරන්න මේ හැකියාව තිබෙන. ඒත් එක්කම තමයි මේ
කුෂන් වැඩ කරගෙන ගිහිපු අය ආපොසරයක් ලයනල් අයගේ සේවාව හොඳින් හින්දා මෙතන කඩේ හොයාගෙන ඉන්නේ. අපි කතා කරන්නේ පංචිකාවත්තේ මේ ජයන්ත ඊරසේකර මාවතේ ඉඳගෙන මොන සයිකලයක කොහොමද පුංචි නට්ටකේ ඉඳලා සම්පූර්ණ බයිසිකලේ වෙනකන් කෑලි එකතු කරන්නේ කොහොමද? ඒ වගේම තමයි හරියට පිරිසිදු කරලා හොදලා සේරම කරන්නේ කොහොමද? කුෂන් වැඩ කරන්නේ කොහොමද කියන ඔබ නොදන්න කතාව. ඇන්ත ඊරසේකර මාවත ආවොත් එහෙම බයිකයක් කැඩිලා ආවොත් එහෙම ඇඹරිලා ආවොත් එහෙම ඇක්සිඩන්ට් වෙලා ආවොත් එහෙම නැත්තම් බයිකේ අලුත් කරගන්න ආවොත් එහෙම ගලවලා හදලා මොඩිෆයි කරලා ඒක හොඳට හොදලා ස්ටිකර් එහෙකුත් ගහලා තමයි යවන්නේ. අපි එවිල ඉන්නේ මෙතෙන්ට ජැකි ඉන්නෝ මෙතන. අපිට කියන්නේ මේ කොච්චර කල්ද මේ වැඩේ පටන් ගන්න? මේ නම් අවුරුදු 30ක් විතර වෙනවා. මොන මොන වගේ වැඩද කරගන්නේ මෙතෙන්ට එලකට? තියෙනවා 3 wheel වලට, van වලට, motorcycle වලට ඔක්කොම තියෙනවා. ඕනම විදියට ස්ටිකර් එක ගහවද? ගන්න පුළුවන්. මොන මොන වගේ ඒවාද වැඩියෙන් ඉල්ලන්නේ කරන්නේ? වැඩියෙන් ඉල්ලන්නේ ඉතින් ඒගොල්ලන්ගේ අර චොයිස් එක අනුව තමයි ඉතින්. ඒක වාගේ වැඩියෙන් ඉල්ලලා තියෙන මොනවද? එහෙනම් print මේ විදියට tattoo වගේ designs තියෙනවා, print designs තියෙනවා. මේ වගේ එකක් කීයක් විතර වෙනවද? මේ වගේ එකක් වෙනවා ගන්නවා නම් මේ ඉස්සර මූණට 800ක් වෙනවා. 800. ඒ වැඩිම ගණන් මොකක්ද තියෙන්නේ? වැඩිම ගාණක් කියන්නේ සම්පූර්ණ කටේ ෆුල් බයික් එකකට කරන්න බලනවා. ඉතින් එහෙම වුණොත් එම ඉතින් ඒක අර මේ මවුන්ට් එකක් කරනවා. රයිට්. දැන් මෙතෙන්ට එන ඕන කෙනෙකුට මේ තෝර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. Taman කැමති විදියට ඔය BMW කියලා ගහන්න පුළුවන්, ටැටූ එකක් විදියට ගහන්න පුළුවන්. එහෙම නැත්නම් ලස්සන මේ බුත්සර් නැයි කියලා, එහෙම නැත්නම් මේක කලර් කරගන්න පුළුවන්. මේ වැඩ කරගෙන ගිහිපු අයගේ රූප ටික තමයි මේ තියෙන්නේ. මේ බයික් වල රූප ලස්සන බලන්න ඕනේ. මේ විදිහ Tamanට කැමති ඕනම එකක් ඩිසයින් එකක් මෙතනින් තමන් කැමති ගැටෝ නම් අරගෙන ඇවිල්ලා හදා ගන්නත් පුළුවන්. නැත්තම් මෙතනින් ඇවිල්ලා පොත පෙරළ බල් එකක් තෝරගන්නත් පුළුවන්. අර දැන් මේ කාලේ වැඩියෙන්ම ජනප්‍රිය මේ වදන්නේ එක එක වදන්නේ ඒවත් ගහනවා. ඔව් ඒවත් ගහනවා. ඒව ඇවිල්ලා 3 wheel ඔට්ටු විතරයි කරන්නේ. 3 wheel ඔට්ටු විතරයි නේද? හරි හරි. තෝරදෙන් මේ කොච්චර කොහෙන්ද ඉගෙන ගත්තේ? මම ඉතින් අර ඉතින් අසාම බලාගෙන තමයි අනුම් කරන දේ බලාගෙන තමයි උංගක් ඉගෙන ගත්තේ. ආහා. දැන් තව කවුද වැඩ කරන්නේ? නෑ මමයි මල්ලි, මල්ලිගේ පුතයි මගේ පුතයි. ආහා. තෝරදෙන් මේ මෙතනින් පස්සේ මේ પરම්පරාවට මේ වැඩේ ආයේ මේ කට්ටියගේ වැඩ කොහොමද? ඒක හොඳයි. සාර්ථකයි. කොච්චර විතර සාමාන්‍යයෙන් හම්බ කරන්න පුළුවන්ද? හම්බ කරන්නේ අර බිස්නස් එක එන විදිහ තමයි. දවසේ ආදායම ඔව කරගෙන සේෆ් එකට ගන්න පුළුවන්. ඒත් දැන් කස්ටමර් කෙනෙක් වැඩක් කරගෙන ගියොත් ආපහු එනවද යා? අනිවාර්යෙන් එනවා. තව කට්ටිය එවනවද? ඒ සමහර කට්ටිය ඒක මේ අපේ වැඩේ බලලා වෙලා එවන කට්ටියක් ඉන්නවා. හා හා. ඒතර ස්ටිකර් වැඩ විතරද මෙතන කරන්නේ? ඔව්. සම්පූර්ණ ස්ටිකර් වැඩ ස්ටිකර් වැඩ විතරයි. තමන්ගේ විදියට තමන් කැමති විදියට තමන්ගේ වැඩේ කරගන්න නොදන්න අය සමහර වෙලාවට අහු වෙනවා. හැබැයි කඩේට ආවොත් කඩේ තියෙනවා නම් නම දාලා ව්‍යාපංච වෙලා තියෙනවා. මේ කට්ටියගේ නම හැමෝම දන්නවා. මේ කට්ටිය මෙතන යන්නේ නැහැ. පාරේ ඉන්න කෙනාට වඩා මේ ඉන්න කෙනා විශ්වාස කරලා මෙතෙන්ට ආවොත් හරියට සේවාව ලබා ගන්න පුළුවන්. එහෙම වුණොත් පංචිකාව අතර එන්න බය වෙන්න ඕනේ නැහැ කවුරුත්. අඩි දෙකේ දෙකේ කාමර ගැලලක තමයි මේ සීරම් වැඩ ටික වෙන්නේ. බඩු ටික කාමරේ තියෙන්නේ. හැබැයි වැඩ ටික වෙන්නේ එළියේ. දැන් අපි ඇවිල්ලා ඉන්නේ ටියුඩර් වැල්ඩින් ආයතනයේ. ටියුඩර් ආයතන තමයි මේ ඉන්නේ. ටියුඩර් අය මොකද්ද මේ කරන්නේ? මේක මේ චප්ප වෙච්ච එකක්. හා හා. මේ කපලා ඇදා දෙනවා. චප්ප වෙලා ගිහින් ඇක්සිඩන්ට් එකක් වෙලා. ඇක්සිඩන්ට් එකක්. ඒ කියන්නේ ඕනම ටැංකියක එහෙම ඇදා දෙන්න පුළුවන්. පුළුවන්. මේවයි කපන්නේ මේ. හා හා. දැන් මේ කැපුවට පස්සේ ඊට පස්සේ මොකද කරන්නේ? මේක පාස් කරනවා. හා හා. මේක පිටතෙන් පානවා උතන දිගන්න. අපදවත් මොකුත් ස්ටේක් එකක් වෙන්නේ නැහැ ඉතින්. හරි හරි. ඒ කියන්නේ මොන ටැංකියට මොන අනතුරු වුණත් මේ වැඩේ කරනවා. ඔව්. දැන් කොච්චර කාලද වැඩ පටන් ගන්නේ? අවුරුදු 35ක් 40ක්. 40ක්. කොහෙන්ද ඉගෙන ගත්තේ? මම මේ ගල්වලේ වර්ක්ෂොප් එකේ ඉනහත මම මේ ඔක්කොම අදන්නේ මම තමයි. ආහ් හා. සයිලන්සර්. ආ මේකත් අදන්නේ වාද? මේක.
කරන්න හැකියාව තියෙන ඇක්සිඩන්ට් එකක් කියලා ගෙනාව ඇඹරලා තිබ්බොත් අදාරින්න පුළුවන් දිගාරින්න පුළුවන් ඒ වගේම දැන් ටැංකියක් මොන හරි ඇඹරලා තිබ්බොත් ඒක හදලා දෙන්න පුළුවන් පාස්සල දෙන්න පුළුවන් එතකොට එන්ජින් එක හදලා දෙන්න පුළුවන් ඒක හොදට හොදලා දෙන්න පුළුවන් සීට් කවර් දාන්න පුළුවන් මේ හැමදේම මේ පාරේ කරනවා දැනට ඉන්න ගෝලෙ දෙන්න මෙතනින්ම දාලා ඒ වැඩේ කරගෙන ඔව් මගේම හිටපු අය ඒ වැඩේම තමයි කරන්නේ දැන් ඊළඟට මොකද්ද වෙන්නේ දැන් ඔයාලගෙන් පස්සේ කවුද මේක බාර ගන්න මෙන් පස්සේ ඉති විහරයි එක ගැන පොඩ්ඩක් හිතන්න ඕනේ මෙතන තියෙන්නේ ප්‍රමිතිය හෙල්මට් එක. ප්‍රමිති නැති ඒගොල්ලන්ගේ හෙල්මට් එක එක්ක ඒගොල්ලෝ කියලා ප්‍රමිතියෙන් හදලා ගන්න ඕනේ. ඉතින් ඒගොල්ලන්ට ප්‍රමිතියෙන් හදනවා නම් ඒ ඉතින් ඒ උපකරණ ඕනේ ඒගොල්ලන්ට. ඒ කියන්නේ විදියට තමයි ඉතින් ඒක. ඔව් දැන් මේකේ මේ වැඩිම වටිනාකම තියෙන හෙල්මට් එක ඕක. මෙතන තියෙනවා 15000ක් තියෙනවා. දැන් මේ ගෙන්නන්න. මේවා ඇවිල්ලා චයිනා වලින් ගෙන්නන්නේ. ඒනට ප්‍රමිතියෙන් හොඳ එක. හා හා හා. අඩුම හෙල්මට් එක ඕකද මේ තියෙන්නේ? අඩු මේක තියෙනවා. ඉතින් අඩු මේක මේ තියෙන්නේ මේක තියෙනවා. හා හා. මේක තියෙනවා අඩුයි. මේක රුපියල් 3000ක් විතර තමයි වෙන්නේ. ආහ්. දැන් අර අරව කඩේ අරගෙන යනවද? රේසිං මේකද? ඔව්. මේක ඇවිල්ලා රේසිං වලට අර ට්‍රැක් වලට යන්නේ. මේක 8000ක් විතර වෙනවා. ආහ් ආහ්. මේක ඩබල් වයිස. මේක 2500යි. මේක ෂෝහි. ඔරිජිනල් එක. එක එක ගණන් වලට 50000 ඉදලා පොඩිම ගාන දෙනක හෙල්මට් මෙතන තියෙනවා ඕන කෙනෙකුට හෙල්මට් ගන්න ගන්න පුළුවන් මෙතෙන්ට ආවට පස්සේ හැබැයි බිස්නස් එක කොහොමද කියලා අහන්න ඕනේ අතරම බිස්නස් එක කොහොමද බිස්නස් එක නම් ඉතින් කොහෙද ඉතින් ආන්දේ අපිට ඉතින් එක එකවා කියනවා අත්තිවාරම ඉස්සර හරියට තියෙන්න බෑ අපිට මොකක් හරි එකක් කරගෙන යන්න ඉස්සර තාත්තා හොඳයි නම් ළමයින්ට පුළුවන් මේ ධෛර්යයෙන්ම බැහැලා වැඩ කරන්න අතිවාරම මේ හරි නැත්තම් ඉතින් බයේ තමයි කරන්නේ. එක එක නීති දානවායි උදේට නැගිටිනකොට වෙන නීතියක්. ඒ වගේ දානකොට මිනිස්සුන්ට එපා වෙනවානේ. ඉතින් ඒින්ද අපි ඔහෙ යනවා දැන් ඉතින් ඔය දැන් ගෙන්නන මිනිස්සු ගෙන්නන්නේ. ගෙන්නන්න බයයි. ඒ බය ගතිය යන්න ඕනේ අපේ හිතේ. එතකොට තමයි අපිට සල්ලි ටික දාලා මොනාරි ගෙන්නලා මොනාරි කරගන්න පුළුවන්. ඒකනේ මිනිස්සෙක් කියලා කොහොමද බලාපොරොත්තු වෙන්නේ මිනිස්සගේ ජීවිතය කියන්නේ. ඒ බලාපොරොත්තු වලට මොකක් හරි වෙනවා නම් යන්න බෑ ඉස්සරහට
මේ කතාව හැටියෙන් නම් අර දේශේ හැටියට වාසය වගේ කතාවක්. ඒ කියන්නේ රට යන විදිහට තමයි මේ කට්ටියගේ ජීවන රටාව නැගෙන හිටවන්නේ. එහෙම නැත්නම් මේ කට්ටිය ආදායම් තත්ත්වයේ එන්නේ මේ කට්ටියගේ මේ බිස්නස් එක හරියට කරගෙන යන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ කතාත් මෙතෙන්ට ආවම අපට හමු වෙනවා. දැන්ට කවුරු හරි කෙනෙක් ආවොත් බයික් එක හදාගන්න ඔය අනම්මනම් වැඩ අතරේ යතුරු නැතුවත් මොකද කරන්නේ? අන්න එහෙම වුණොත් යතුරු කපා ගන්න ඕනේ. අන්න යතුරු කපන තැනකට තමයි අපි ආවේ. මේ විජයයා කඩේට ඇවිල්ලා ඉන්නේ. විජයයා කොච්චර කාලෙද වැඩේ පටන් ගන්නේ? මම අවුරුදු 3ක්. හා හා. කොහෙන්ද ගිනගත්තේ? මම ඉරේ තාත්තගෙන්. හා හා හා. දෙක දොර මේ ඕනෑම බයික් එක යතුරුක් නැති වුණොත් කපලා දෙනවා. කපලා දෙනවා. හරි. බයික් යතුරු ඕනද? කාරකට හරි. හා හා. කැඩුනොත් කපලා දෙනවා. එතකොට දැන් නැති වුණොත් එහෙම නැතිම සූචිය කරලා අපි අදලා දෙනවා. මේ විදියටද? ඔව් මේ විදියට කැල්ටි ගලවලා මේ බැලරි එලිට අරගෙන එතකොට කපලා දෙනවා. කොච්චර වෙලාවකින් කරන්න පුළුවන්ද වැඩේ? මේ කරනවා විනාඩි 15 කරන්න දෙනවා. පහයි මිසෙන් කරන්න පුළුවන්. හා හා හා. මෙච්චර මේ කරන්න ගලවලා මේ බැලරි එකේ ගත්තා. හා හා. පහයි මිසක් විතරයි. හා හා. කාර්ගා කරනවා පැක් පැක් කරලා පැක් පැක් කරලා. පහයි එතුණු යක් නැතුණු පැක් කරලා. හා හා. මේ සූචිය සම්පූර්ණ ගලවලා අපි ඒකට යතක් කපලා දෙනවා. එතකොට මේ යතුරු වර්ග ගොඩක් තියෙනවද මේකේ? ඔව් වර්ග තියෙනවා. හා හා. එතකොට ඕනම වර්ගයක යතුරක් කපන්න පුළුවන්කම තියෙනවා. එතකොට දැන් මේ ඊළඟ එක තමයි දැන් අදිසියෙන්වත් යතුරු නැති වෙච්ච අය. කොච්චර විතර දවසද එනවද? සමහර වෙලාවට ඉච්චර එන්නේ දෙන්නේ තුනම එන්නේ. සමහර එන්නේත් නැහැ. හා හා. ඊළඟට එන්නේ එක එක නා. හා හා. යතුරු නැති වුණ සමහරට එකයි දෙන්නේ අද ආව නේද? සමහර එනවා තමයි. එකේ වෙලාවට එනවා. ඔක්කොම බැඳලා ඉන්න බැඳලා ඉන්නවා ඔක තමයි කතාව. යතුරක් නැති වුණොත් යතුර කපා ගන්න පුළුවන්. සමහර වෙලාවට යතුර කැඩුනොත් ඒක කපා ගන්නත් පුළුවන්. කොහොම වුණත් මෙතෙන්ට ආවොත් මේ කට්ටිය ඒ වැඩේත් කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඕනෑම ලොක්කටද පුළුවන්. ලොක්කද? ඕනෑම කරලා ඕනෑම ඒ වැඩේත් කරන්න පුළුවන්. වැඩ කීපයක් කරන්න පුළුවන් මෙතෙන්ට ආවොත්. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම බයික් එකට උපරිම සේවාවක් ලබා ගන්න හොඳම තැන තමයි මේ ජයන්ත වීරසේකර මහත්මයා. ජයන්ත වීරසේකර මාවත හරියටම කිලෝමීටරයක් විතර තියෙනවා. අපි ඉන්නේ මේ ජයන්ත වීරසේකර මාවතේ එන්ඩ් එකේ. හරියට කියනවා නම් මේ පාරේ එන්ඩ් එකට ආව වගේම තමයි මේ බයිසිකල් ක්‍රියාවලියේ හරියටම එන්ඩ් එක තමයි. ඒ කියන්නේ බයිකයක් ආවට පස්සේ ඒ කඩේ හදනවා, ගලවනවා, ඊට පස්සේ ඒක අපහු මොඩිෆයි කරනවා, කෑලි අඩු නම් කෑලි ටික දානවා, එන්ජින් එක ගලවනවා, එන්ජින් එක හදනවා. ওই සේරම කළා එන්ඩ් එකට එන්නේ මෙතෙන්ට. මෙතෙන්ට ආවට පස්සේ බයික් එක හොඳට හොදනවා. හොදලා ඉවරලා ආපහු අතෙන්ට ගිහිල්ලා ඒ ආපු කෙනාට ගනුදෙනු කරුවාට ලබා දෙනවා. ඒක තමයි සිද්ධ වෙන්නේ. හරියටම මේ ක්‍රියාවලිය හරි අපූර්වවට ෆුල් සර්විස් එකක් හැටියට මවුන්ට හැකියාව ලැබිලා දෙනවා ලබා දෙන්න. ඒ විතරක් නෙමෙයි මෙතන වෙනම සංස්කෘතියක් තියෙනවා. වෙනම ජීවන රටාවක් තියෙනවා. වෙනම ආදායම් මාර්ගයක් තියෙනවා. මේ කට්ටියක ජීවත් වෙන පරිසරය සම්පූර්ණයෙන්ම Tamanට ආවේණික විදිහට හදාගෙන තිබෙනවා. අවුරුදු ගාණක් එක්ස්පීරියන්ස් එකක් තියෙන කට්ටිය තමයි මෙතන ඉන්නේ. ඒ හැමෝම වැඩ කරන දන්නව, වැඩගෙන දන්නව. ඒ වගේම තමයි බයික්යක් දැක ගමන් කියන්න පුළුවන් මොකද්ද ලෙඩේ කියලා. ලෙඩේට හරියට බේත් දෙන්නත් දන්නවා. ඒ හින්දා තමයි අපි ආවේ මේ පංචිකාවත්තේ ජයන්ත වීරසේකර මාවතට ඔබ නිතරද වේල යන පාරේ මේ බයිසිකල් ගැන ඔබ නොදන්න කතාව කියන්න. අපි කිව්ව ඔබට ඔබ නොදන්න කතාව. ඔබටත් ඕන නම් ෆුල් සර්විස් එකක් ලබා ගන්නව නම් බයික් එකත් අරගෙන මෙතෙන්ට එන්න පුළුවන්.